ආයුබෝවන් යාළුවනේ අපි දැන් ඉන්නේ probability පාඩම් මාලාවේ 7 වෙනි කොටසේ. data scientist කෙනෙක් විදියට ඔයාට හැමදාම එන ප්‍රශ්නයක් තමයි මේ ලැබුණු ප්‍රතිඵලය ඇත්ත එකක්ද? නැත්නම් නිකම්ම අහම්බෙන් වෙච්ච දෙයක්ද? උදාහරණයකට අලුත් බෙහෙතක් දුන්නාම ලෙඩ්ඩු සනීපුනේ බෙහෙත නිසාද එහෙම නැත්නම් ඉබේමද? අන්න ඒක තීරණය කරන්න අපි පාවිච්චි කරන ක්‍රමයට තමයි හයිපොතෙසිස් ටෙස්ටිං එක කියන්නේ. අද අපි බලමු කොහොමද ගණිතය පාවිච්චි කරලා විද්‍යාත්මකව තීරණ ගන්න කියලා. හරි. මේක පටන් ගන්නෙ උපකල්පන දෙකකින්. පළවෙනි එක null hypothesis. මේකට අපි කියනවා ශුන්‍ය උපකල්පනය කියලා. මේකෙන් කියන්නේ කිසිම වෙනසක් නැහැ. මේක නිකම්ම අහම්බයක් වගේ අදහසක්. හරිද? දෙවෙනි එක තමයි alternative hypothesis. H1. මේක තමයි විකල්ප උපකල්පනය. මේකෙන් කියන්නේ වෙනසක් තියෙනවා. අපේ අලුත් ක්‍රමය වැඩ. අන්න ඒ වගේ අපි ඔප්පු කරන්න හදන දෙයක්. අපි හැමතිස්සෙම පටන් ගන්නේ H dot. හරිද? නැත්නම් null hypothesis එක ඇත්ත කියලා හිතාගෙන. හරියට නඩුවක් වගේ කියලා හිතන්නකෝ. හරි. මේක හොඳටම තේරුම් ගන්න පුළුවන් උසාවියක් මතක් කරගත්තොත්. උසාවියකදී අපි සැකකාරයන්ව ගන්නේ වැරදි කරු වන තෙක් නිවැරදි කරු කියලා. එහෙම නේද? හරි. මෙතනදිත් එහෙමයි. අපි මුලින්ම හිතනවා null hypothesis එක හරි කියලා. ඒ කියන්නේ කිසිම වෙනසක් නැහැ කියලා. ඊට පස්සේ අපි සාක්ෂි හොයා ගන්නවා. සාක්ෂි ගොඩක් ප්‍රබලයි නම් මොකද කරන්නේ? අපි මේ H dot එක ප්‍රතික්ෂේප කරලා H1 පිළිගන්න වෙනවා. හරිද? සාක්ෂි මදි නම් අපි H dot පිළිගන්නවා. හරිද? ඒ කියන්නේ අපි කියන්නේ නෑ එයා නිවැරදි කියලා. අපි කියන්නේ එයා වැරදි කියන්නේ සාක්ෂි මදි කියලා විතරයි. දැන් කොහොමද අපි තීරණයක් සාක්ෂි ප්‍රබලද නැද්ද කියලා ඔප්පු කරන්නේ? හරිද? අන්න ඒකට තමයි අපි p value එක පාවිච්චි කරන්නේ. p value එකෙන් බලන්නේ අපිට ලැබුණු ප්‍රතිඵලය නිකම්ම වාසනාවට ලැබෙන්න තියෙන ඉඩ කොච්චරද කියන එක. හරිද? මේකේ නීතිය හරිම ලේසි. ඉංග්‍රීසියෙන් කියනවා if p is low the null must go කියලා. හරිද? ඒ කියන්නේ p අගය ගොඩක් අඩුයි කියන්නේ 0.05ට වඩා අඩුයි නම් මේක නිකම්ම වෙන්න බෑ. මේක ඇත්තටම වෙනසක් වෙලා තියෙනවා. ඒ නිසා අපි H dot කියන එක කරාම අයින් කරලා දානවා. හරි. කොච්චර අඩු වුණාමද අපි H dot අයින් කරන්නේ? විද්‍යාවේදී අපි සම්මතයක් විදියට ගන්නේ 0.05. එහෙම නැත්නම් 100%ක් කියලා. මේකට කියනවා signification level කියලා. p යගේ 0.05 අඩුයි කියන්නේ අපේ ප්‍රතිඵලය වැරදීමකින් වෙන්න තියෙන chance එක 100%ටත් අඩුයි කියන එක. ඒ කියන්නේ අපිට 95%ක්ම sure මේක ඇත්ත ප්‍රතිඵලයක් කියලා. අපි ප්‍රායෝගික උදාහරණ බලමු. data science වල ගොඩක් කරන්නේ A/B testing. හිතන්න ඔයා වෙබ්සයිට් එකේ buy now බටන් එකේ පාට වෙනස් කරනවා කියලා. පරණ එක නිල් පාට, අලුත් එක රතු පාට. හරිද? ඔයාලට බලන්න ඕනේ රතු එක දැම්මම sales වැඩි වෙනවද කියලා. මුලින් අපි හිතනවා වෙනසක් නැහැ කියලා. ඒ කියන්නේ H dot. ඊට පස්සේ අපි data ගන්නවා. හරිද? data අරගෙන බලද්දි මොකද වෙලා තියෙන්නේ? රතු බටන් එකේ sales වැඩි වගේ පේනවා. හරිද? එතකොට අපි p value එක හදලා බලනවා කොහොමද කියලා. හරිද? අපිට උත්තර එනවා 0.03ක් කියලා p value එක. හරිද? මේකේ තේරුම මොකද්ද? 0.03 කියන්නේ
0.5ටත් වඩා අඩුයිනේ. ඒ කියන්නේ මේ වැඩිපුර සේල්ස් ආවේ නිකම්ම වාසනාවට නෙවෙයි. පාට වෙනස් කරපු නිසාමයි. හරිද? ඒ නිසා අපි තීරණය කරනවා රතු බටන් එක හොඳයි කියලා. අන්තිමට පොඩි දෙයක් දැනගන්න ඕන. අපි P අගය පාවිච්චි කරලා තීරණ ගත්තට සමහර වෙලාවට අපිට වැරදෙන්නත් පුළුවන්. හරිද? එතකොට මේකේ වැරදි දෙකක් වෙන්න පුළුවන්. පළවෙනි තමයි type 1 error. මේක හරියට මේ නිරපරාධී මිනිස්සෙක්ව හිරේ යවුවා වගේ වැඩක්. හරිද? ඇත්තටම වෙනසක් නැති වුණත් අපි කියනවා වෙනසක් වෙලා තියෙනවා කියලා. false positive. දෙවෙනි එක තමයි type 2 error. මේක හරියට හොරෙක්ව නිදහස් කරා වගේ. ඇත්තටම වෙනසක් තිබිලත් අපි ඒක අඳුරගත්තේ නැහැ. false negative. data scientist කෙනෙක් විදියට අපි උත්සාහ කරන්නේ මේ වැරදි දෙකම අවුව කරගන්න. හරි යාළුවනේ. අද පාඩම ටිකක් බැරෑරුම් වගේ හිතුණට මේක තමයි විද්‍යාත්මක පර්යේෂණවල පදනම. P අගේ අඩුයි නම් null එක යවන්න කියන එක විතරක් මතක තියාගන්න. හරිද? කියන්නේ P අගේ අඩුයි නම් float තමයි තියාගන්න. අද homework එක මේක. අපි පොහොරක් ටෙස්ට් කරන්න යනවා. හරිද? අපිට P අගේ ලැබෙන්නේ 0.08යි කියලා. අපේ සීමාව 0.05යි නම් අපි කියන්නේ පොහොර එක වැඩ කරලාද නැද්ද? හොඳට හිතලා උත්තරේ කමෙන්ට් එකක් දාන්න. හරි. ඊළඟට එන්නේ අපේ අන්තිම වීඩියෝ එක. අපි කතා කරනවා Microsoft case study එක ගැන.